ට්‍රේඩින් ගැන ඉන්වෙස්ට්මන්ට් ගැන ඊ මනි ගැන ඉන්ට්‍රස්ට් එකක් තියෙන ඔයාලත් එක්ක අපි කතා කරන්න යන මේ YouTube channel එකේදී Forex Trading ගැන. Forex කියන වචනේ ගත්තාම ඒකෙදිම ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන් මොකද්ද මෙතන වෙන්නේ කියලා. Forex කියන වචනේ දිග තේරුම තමයි foreign currency exchange කියන එක. foreign currency exchange කියන එකෙන් currency කියන වචනේ අයින් කරලා forex කියන වචනේ හදලා තියෙනවා. ඔයාලා ගොඩක් දෙනෙක් අනිවාර්යෙන් මේ foreign currency exchange එහෙමත් නැත්නම් forex කරලා තියෙනවා. ඔයාලා කවුරු හරි විදේශ රටකට යනවා නම් ඔයාට ලංකාවේ තියෙන රුපියල් හරියන්නේ නැහැ. ඒ රටේ මුදල් ලේඛකයක් තමයි අරන් යන්න ඕනේ. ඒ කියන්නේ ඔයා දැනුවත්ව හෝ නොදැනුවත්ව ඔයා මේ forex trading කරලා තියෙනවා. ඔයා රටකට ගිහින් නැතත් ඔයා දන්න කවුරු හරි රට ගිහින් තියෙනවා නම් ඔයා මේ වෙන procedure එක දැකලා ඇති. එතන වෙන්නේ forex trading. example එකක් විදිහට ඔයා ඇමරිකාව යනවා නම් ඔයා අරන් යන්න ඕනේ US dollars. හිතන්න US dollar එකක් අපිට 300ෙන් ගන්න පුළුවන් නම් ඔයාට ඇමරිකාවේ යන්න US dollars 100ක් ඕන නම් ඔයා රුපියල් 30000ක් වියදම් කරලා ඔයා ඩොලර් අරන් තමයි යන්න ඕනේ. ඔයා අවුරුද්දක් විතර ඇමරිකාවේ ඉඳලා ලංකාවට එද්දී ඔයා අරන් එන්නේ ඇමරිකන් ඩොලර්. ඇමරිකන් ඩොලර් එක මිල තව අවුරුද්දකට පස්සේ අපි හිතුවොත් රුපියල් 330යි කියලා ඔයා ඩොලර් 100ක් ගෙනාවොත් ඔයාට පුළුවන් 33000ක් ගන්න. අන්න ඒ ප්‍රයිස් දෙක අතර වෙනස තමයි මේ forex trading වලින් අපි ගන්න profit එක. මම මේ වීඩියෝ එකේදී කතා කරන්නම් ඇයි අපි මේ forex trading වලට එන්න ඕනේ කියලා. ඔයාලා දන්නවා ලෝකේ තියෙන ලොකුම financial market එක තමයි මේ forex market එක. forex market එකේ daily trading volume එක සාමාන්‍යයෙන් ගත්තොත් ට්‍රිලියන 6.6ක් විතර වෙනවා. එතකොට මේක සෑහෙන ලොකු amount එකක්. මේ වගේ ලොකු මාකට් එක ට්‍රේඩ් කරනවා කියන්නේ අපිට ගොඩක් ලොකු ඔපචුනිටිස් ගන්න පුළුවන් සහ කාටවත් මේ වගේ ලොකු මාකට් එකක් මැනිපුලේට් කරන්න අමාරුයි. ඒකයි අපි forex මාකට් එකේ ට්‍රේඩ් කරන්න ඕනේ. ඊළඟ වාසිය තමයි ශ්‍රී ලාංකික අපිට මේක මාකට් එක ඕපන් වෙලා තියෙන දවස් 5 පැය 24ම ඕනනම් ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි අපි එහෙම කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි ට්‍රේඩ් කරන්නේ නිව්යෝර්ක් සෙෂන් එකේ ලන්ඩන් සෙෂන් එකේ විතරයි. ලෝකේ තියෙන ලික්විඩිටි වැඩිම දේ තමයි මුදල් කියන්නේ. එතකොට අපි මේ ට්‍රේඩ් කරන්න යන්නේ highest liquidity තියෙන මාකට් එක තමයි foreign currency exchange කියන්නේ. මේ වගේ ගොඩක් opportunities තියෙන මාකට් එකක් තමයි මේ forex market එක කියන්නේ. ඔයාටත් මේ වගේ forex market එක ගැන දැනුම ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක ඉන්න.